එයා ලංකා එකේ සභාපති ශිරන්ති රාජපක්ෂගේ අයියා නිශාන්ත වික්‍රමසිංහ. මහින්ද මහත්තයා පළමු පුරවැසියා. Shiranthi Nona first lady, Nishantha Wickremesinghe first මස්සිනා, පළමු මස්සිනා රටේ. එයා ලංකාවේ මහා ධනය කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරලා තිබෙනවා. සිංගප්පූරුවට ගිහිල්ලා මස්සිනයි මස්සිනාගේ නෝනයි ඉන්නකොට සිංගප්පූරුවෙන් එන ගුවන් යානය පැයක් පමා වුණා. මොකද සිද්ධ කරේ? මැලේසියාවේ ඉඳන් ලංකාවට එන ගුවන් යානය ආපහු හැරුවා සිංගප්පූරුවට. පැයක් ඉන්න බෑ ගුවන් තොටුපොළේ. මාතර බෝක්කු ගානේ රස්තියාදු ගාපු කට්ටිය. පැයක් ඉන්න බෑ ගුවන් තොටුපොළේ. මහ ජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරා. පරීක්ෂණ පවත්වන්න ඕන නැද්ද? නෑ, පරීක්ෂණ පවත්වන්න ඕන. එහෙනම් සිරන්ති නෝනාගේ අයියත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගෙන ආ යුතුයි, පරීක්ෂණ කළ යුතුයි, දඬුවම් ලබා දිය යුතුයි. ඒ සඳහා මේ රටේ ජනයා බල කළ යුතුයි.